ජීවිතේ එක කාලෙකදී අපි ඕනිමයි කියලා හිතපු සමහර දේවල් ගැන අපිටම කිසිම හැඟීමක් නැතුව යනව නේද? ජීවිතේ අපි ඕනිමයි කියලා හිතපු පිස්සුවෙන් හේතු හොය හොය ලං වෙන්න හදපු සමහර මිනිස්සු ගැන එක්තරා කාලෙකදී අපිට කිසිම හැඟීමක් නැති වෙලා යනව නේද? එක කාලෙකදී එක ෆොටෝ එකකට පුංචි මතකයකට පවා හූල්ල හූල්ල ඕනමයි කියලා හිතපු දේවල් ගැන එක්තරා කාලෙකදී පුදුමාකාර විදියට හිස් හැඟීමක් ඇති වෙනව නේද? ඒ මිනිස්සුන්ගේ එක බැල්මක පුංචි ඉඟියක වෙනස්කමකට වුණත් හිත් රිද්දගත්ත අපට ඒ මිනිස්සු කොච්චර මොන දේ කරත් කොච්චර රිද්දුවත් ගානක් නැති වෙන කාලයක් එනව නේද? කතා කරන්න හිනා වෙන්න වෙලාවක් එනකන් ඇඟිලි ගැන ගැන හිටපු අය අපි ළඟ අපි එක්කම හිටියත් හොරාට බලන බැල්මකින් තරම්වත් වටිනාකමක් නොදෙන තරමට අපිට ඒ මිනිස්සු එපා වෙලා යන කාලයක් එනව නේද? ඉස්සර කියන්න දහස් ගණනින් ගොඩ ගහන් හිටපු කතා කියන්න අවස්ථාවක් ආවත් වචනයක තරම්වත් වටිනාකමක් දෙන්න ඕන නෑ කියලා හිතෙන මට්ටමට එපා වෙන කාලයක් එනව නේද? ඔව්, එහෙම වෙනවා. එහෙම කාලයක් එනවා. එක කාලෙකදී අපිට සමහර මිනිස්සු ගැන පුදුමාකාර විදියට හිස් හැඟීමක් ඇති වෙන්න ගන්නවා. එදාට ඒ මිනිස්සු කොච්චර හොඳ මිනිස්සු වෙලා හිටියත්, ඒ මිනිස්සුන්ට අපිව කොච්චර ඕන වෙලා තිබ්බත් අපිට ඒ මිනිස්සු ගැන පුංචිම පුංචි හැඟීමක්වත් දැනෙන්නේ නැතුව යනවා.